Hi everyone, let's start our day with Wendy. Word file එකක් password දාලා protect කරගන්න අවශ්‍යයිද? රහසිගත දේවල් save කරලා තියෙන word file එකක් ඒ විදිහටම protect කරලා තියාගන්න අපිට පුළුවන් password use කරන්න. කොහොමද word file එකක් protect කරගන්න කියලායි අද අරගෙන ආවේ. subscribe කරන්න මාව. Let's start our day with Wendy. Word file එක open කරගෙන file button එක click කරන්න. file button එක click කරාම එන menu එකේ info කියන group එකේ තියෙනවා protect document කියලා icon එකක්. ඒක click කරාම දෙවෙනි option එක විදිහට තියෙනවා encrypt with password. encrypt with password දුන්නාම මෙන්න මෙතනින් අප පුළුවන් password එකක් දාලා protect කරගන්න. password එක දැන් මෙතන type කරන්න. හැබැයි මතක තියාගන්න password එක දෙන්නේ capitals ද numbers ද symbols ද ඔය ටික ඒ විදිහටම මතක තියෙන්න ඕන. password එක දාලා okay කරාම re-enter කරන්න කියනවා password එක. නැවත වාරයක් password එක enter කරලා okay කරන්න. okay කරලා මතක ඇතුව file එක save කරන්න. save කරලා පුළුවන් file එක close කරලා නැවත ඒ file එකටම ගිහිල්ලා open කරලා බලන්න. එතකොට ඔන්න අහනවා password එක. ඔයා දුන්න password එක අමතක කරගන්න එපා. අමතක වුණොත් file එක open කරගන්න බැරි වෙනවා. මම හිතනවා මේක හැමෝටම වැදගත් කියලා. මේ වගේ වැදගත් දෙයකින් නැවත හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.